ඔබ අතරින් බොහෝ දෙනෙක් දිනපතා යාඥාව කඩ කරගෙන සිටිනවා. දිනපතා යාඥාවෙන් දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධ වී තමයි ඔබට උන්වහන්සේගේ සැලැස්ම තුල ගමන් කරන්න පුළුවන් වෙන්නේ. ජේසුස් වහන්සේ තමන්ගේ පුරුද්ද හැටියට ඉර උදා වෙන්න බොහෝ ප්‍රථමයෙන් දිනපතා යාඥාව පිණිස කන්දට නැග ගියා. උන්වහන්සේ හැම දවසකම යාඥාවෙන් තමයි මේ හැම දෙයක්ම කළේ. යාඥාව මග නතර වෙච්ච ගමන් ඔබට දෙවියන් වහන්සේ කියන පනත් ආරක්ෂා කරගන්න බැරි වෙනවා. උන්වහන්සේගේ ආත්මයන් වහන්සේ ඔබට අහිමි වෙනවා. දෙවියන් වහන්සේ කියන සැලැස්ම තුල ගමන් කිරීම ඔබට ඉතාම දුෂ්කර දෙයක් බවට ඔබ අකමැති දෙයක් බවට පත් වෙනවා. ටික දවසකින් ඔබේ ආත්මය මිය ගියපු ආත්මයක් බවට පත් වෙනවා. ඒ නිසා දිනපතාම යාඥා කරමින් දිනපතාම රාත්‍රියේ එදා දවස ගැන පවිත්‍ර වෙමින් ජේසුස් වහන්සේගේ මීළඟ පැමිණීමට සූදානම් වෙලා ඉන්න අවශ්‍යයි. උන්වහන්සේ හොරෙක් වගේ පැමිණෙන්නේ. උන්වහන්සේ සොරෙක් මෙන් පැමිණිලා සූදානම් වෙලා ඉන්න අයව රැගෙන යනවා. ඉතින් යමෙක් සූදානම් නැත්තම් ඔහුට ඒ ඔසවා ගැනීමට හෝ පැමිණීමට ඔහුට මූණ දෙන්න බැරි වෙනවා. ඒ නිසා එලිදරව පොතේ 3 වෙනි පරිච්ඡේදයේ සර්දිස් සභාවට ලිපිය ලියද්දී ජේසුස් වහන්සේ මතක් කරනවා අවදිව ඉඳගෙන සූදානමින් සිටින්න. නුඹලා මිය ගියපු ආත්ම නැවත පනගන්වගෙන නුඹලට ඉතුරු වෙලා තියෙන දේ තදින් අල්ලගෙන ස්ථීර වෙලා අවදිව යාඥාවේ නිරතව සිටින්න. හැම කෙනෙක්ම මම හොරෙක් වගේ පැමිණෙන බැවින් අවදි වෙන්න. නුඹලා කිසි කෙනෙක් දන්නේ නැහැ මම එන වෙලාව. එක එක අය අදහස් දැක්වුවට කවුරුවත් දන්නේ නැහැ මම පැමිණෙන වෙලාව. ඒ නිසා ඒ වෙලාවේදී ඒ පැමිණීමට මූණ දෙන්න පුළුවන් වෙන්න. හැම දවසකම අකණ්ඩ යාඥාවකින් පවිත්‍ර වස්ත්‍ර ඇඳගෙන සිටින්න අවශ්‍යයි. උන්වහන්සේ එන වෙලාවේ පවිත්‍ර වෙලා ඉන්න කට්ටිය විතරයි ඔසව ගන්නෙ. ස්වාමියා නැවත නිවසට පැමිණෙනකොට අවදිව තම වස්ත්‍ර පවිත්‍ර කරගෙන සිටින අයව ඔසව ගන්නවා. ඉතුරු අයව අතහැර දමනු ලබනවා. ඔවුන්ට පිටත අන්ධකාරය තමයි උරුම වෙන්නේ. ඒ නිසා ඔබ නිරන්තරයෙන්ම සූදානමින් සිටින්න. දිනපතාම යාඥාවේ නිරත වෙන්න. කිසිම හේතුවක් නිසා යාඥාව නතර කරන්න එපා. මහන්සිය නිසා, වෙන හේතු නිසා, වෙන මිනිස්සු නිසා දිනපතා යාඥාව කඩා ගන්න එපා. උන්වහන්සේත් එක්ක දිනපතා පවිත්‍ර වෙලා සුදු වස්ත්‍රයෙන් සැරසී සිටින්න. සුදු වස්ත්‍රයෙන් අදහස් වෙන්නේ ඔබගේ ධර්මිෂ්ඨ ක්‍රියාවන්. ජේසුස් වහන්සේ ඔබට දී තිබෙන ධර්මිෂ්ඨකම. ඔබ අතින් යම් වරදක් වුණා නම් ඉක්මනින් පසුතැවිලි වෙලා නැවත එම ජේසුස් වහන්සේගේ සුදු වස්ත්‍ර පැළඳ ගන්න. ඔබ සියලු දෙනාටම ජේසු පිහිටයි. ඔබට පුළුවන් මේ channel එක subscribe කරලා bell icon එක click කරලා මේ video දානකොටම ඒ video ඔබට ලබා ගන්න. හැම කෙනෙක්ටම ජේසු පිහිටයි.